මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ වෙල්ඩින් රන් එකක් ගහන හැටි. වෙල්ඩින් රන් එකකදී අපි උඩරිම බලන්න ඕන මේ වෙල්ඩින් කූර මේ යකඩ උඩ තියලා මෙන්න මෙහෙම අපි මෙන්න මෙහෙම විදිහට ඇදගෙන ඉන්න ඕනේ ඉස්සෙල්ලා. මෙන්න මේ විදිහට මම ගහනකොට ඒ රන් එක ඔයගොල්ලන්ට තේරෙයි. මේක අපි මේ මේකේ තියලා මෙහෙම ඇදගෙන ඉන්න ඕනේ. එතකොට තමයි මේ දෙක මේකට යකඩයක් තිබ්බහම එකට පෑස්සෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේ කොහොමද අපි මේ වෙල්ඩින් රන් එකක් ගහන්නේ කියලා. ඔයගොල්ලෝ මේ අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ videos බලන්න. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. දැන් අපිට බලා ගන්න පුළුවන් රන් එකක් කොහොමද ගහන්නේ කියලා. මේ ඔයගොල්ලන්ට මේ වගේ ක්ලාස් එකකට ගිහිල්ලා ඉගෙන ගන්නකොට මේක ඉතාමත් වැදගත් වෙයි මේ සම්බන්ධව. අපි ඉස්සෙල්ලාම මේ වෙල්ඩින් එකක් ගහන්නේ මේ දෙක එකට ටැග් කරගත්තා. අපි ටැග් කරගෙන යම් කිසි දෙයකින් යකඩයක් පෑසීමේදී බර යකඩේ පැත්තට තමයි වෙල්ඩින් එක ගහන්න ඕනේ. බර යකඩේ පැත්තට තමයි වෙල්ඩින් කූර තියලා සුමුදු යකඩේ පැත්ත පාස්සන්නේ ලාවට වගේ. ඔය දැන් ඔයා බලන්න ඔයගොල්ලෝ බලන්න මේ රන් එකක් ගහීමේදී මෙන්න මේ විදිහේ මේ ආකාරයෙන් තමයි අපි රන් එකක් ගහන්නේ. අපි මේ තියෙන අපි ගහුව රන් එක මේක මේ අපි ගැහුවේ සීල්ඩ් එකක් නැතුව. ඒ කියන්නේ ඕගොල්ලෝ එහෙම පාවිච්චි කරන්න යන්න එපා සීල්ඩ් එකක් නැතුව. මේ සීල්ඩ් එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන වෙල්ඩින් කරද්දී. අපිට අර පුරුදු වෙලා අපි අතේ හුරුවට ඒ රන් එක ගහගෙන යනවා. මේ ඇත්තටම මම මේක පෙන්වුවේ ඕගොල්ලන්ට මේ වගේ බංගූර යකඩයක් මේ තද යකඩයක් හා මේ වගේ සියුම් බටයක් අතර පෑස්සුමක් කරන රන් එකක් ගහන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒ ප්‍රධාන කාරණේ තමයි මේකට බර කරලා තමයි රන් එක ගහන්න ඕන. එහිදී මේ බටේට හානියක් වෙන්නේ නැහැ. සුළු හානි වෙනවා. සුළු පොඩි හානියක් වුණත් මේ රන් එක හොඳට වදිනවා. මේ මං ගහපු රන් එක ඔයගොල්ලෝ හොඳට බලන්න. මේක ඊටාම සාර්ථකව වැදිලා තිනවා මේ. දැක්කද? මෙතන පුංචි පළුද්දක් තියෙන්නේ. මං අර අතින් ෂීල්ඩ් එක නැතුව ගහන හින්දා එතෙන්ද පොඩ්ඩක් නැවතුවා මම. මේ ඒ නැවතපු තැන තමයි මේ පොඩි හිලක් තියෙන්නේ. සීල්ඩ් එකක් තිබුණා නම් මේ හිල ඇති වෙන්නේ නැහැ. මොකද මේක දිගටම ගහ ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ සීල්ඩ් එක පාවිච්චි කිරීමේදී ඕගොල්ලන්ට කාරණා ගොඩක් වෙනවා. වෙල්ඩින් සීල්ඩ් එකකදී හස් දෙකට හානියක් වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් ඔය ළමයි පාවිච්චි කරනකොට වෙල්ඩින් සීල්ඩ් එකක් පාවිච්චි කරන්න. මේ අනිත් එක මේ වගේ වෙල්ඩින් එකක් ගහීමේදී ඕගොල්ලෝ බොහොම පරිස්සම් වෙන්න ඕන. ඒකේ බොර කැඩීමේදී ඇස් වලට විසික් වෙන්න පුළුවන්. ගොගල්ස් පාවිච්චි කරන්න. ඒ වෙල්ඩින් මේ බොර කඩද්දී කාලේ පරක් වුණා කියලා ඕගොල්ලෝ ඉක්මන් වෙන්න යන්න එපා. ඕගොල්ලෝ මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ අපේ මොළයට අපිට ඔය ගුරුවරු දාපු ඒ ක්‍රමේ. අපිට මොකද එකපාරක් දෙයක් කියලා දුන්නාන් පස්සේ අපිට ඇත්තටම මේ ආයි කරන්න ඒගොල්ලන්ට කියලා දෙන්න දෙයක් තියුන්නේ නැහැ. මේ විදිහට තමයි අපිට කියලා දුන්නේ. ඕගොල්ලෝ මේ වෙල්ඩින් එකක් කරනකොට මේ අත ඕගොල්ලෝ මේ Taman පුරුදු අත ඕගොල්ලෝ මෙන්න මේ ආකාරයට තියාගෙන යන්න ඕන. මෙන්න මේ ආකාරයට තියාගෙන යන්න ඕන. මෙන්න මේ විදිහට මෙහෙම මේ ආකාරයට මේ වෙල්ඩින් එක
රන් එක ගහන්න ඕන. මේ වගේ බංකුරයකකදී ගැහිීමේදී ඔයගලන්ට යකඩට හානියක් නොවෙන්න කරගන්න පුළුවන්. ඒත් මේ වගේ සිවුම් ස්ථානයක් හා මේ වගේ බංකුර යකඩයක් පැස්සීමේදී මේ යකඩේ බංකුර යකඩේ පැත්තට වෙල්ඩින් කුර ටිකක් යොමු කරලා තමයි ඕගොල්ලෝ මෙන්න මේ ආකාරයට බොහොම සියුම්ව මේ වෙල්ඩින් එක ඇදගෙන යනවා මෙන්න මේ විදිහට. ඉතින් දැන් අද ඕගොල්ලන්ට මම කියලා දුන්නා මේ ලොකු යකඩයක් බංකුර මහත යකඩයක් හා සියුම් බටයක් අතර වෙල්ඩින් රන් එකක් මේක මිලිමීටර් 2. එතකොට මේක 1.2 මේක. එතකොට මේක 1.2 මේක කාලේ කම්බිට වැඩි භාගේ කම්බියක් මේක. ඉතින් මේ වගේ මේ අද යකකදී ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕන වහල්වල වල සමහර වෙලාවට එනවා මේ වගේ උඩදී රන් එකක් ගහන්න. එහෙම නැත්නම් කාප්ප ගැසීමේදී මේ වගේ පොඩි රන් එකක් ගහන්න එනවා. ඉතින් අද ඕගොල්ලන්ට මේ කරපු පාඩම ඕගොල්ලෝ හොඳට ප්‍රැක්ටිකලි කරලා බලන්න. ඕගොල්ලෝ ක්ලාස් එකකට යනවා නම් මේ ක්ලාස් එකේදී මේක කරලා බලන්න ඕගොල්ලන්ට ඇත්තටම හොඳ දැනුමක් මේන් ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ විල්ඩින් ප්ලාන්ට් එක 350ක් වගේ ගානකට මේ රෙන්ට් එකට ගන්න පුළුවන්. ඕගොල්ලෝ හැබැයි මේ පිළිබඳ දැනුමක් ඇති අය පමණයි මේක කරන්න ඕන. ක්ලාස් එකකට යනවා නම් මොකද මේ හානියක් වුණොත් S2කට බොහොම මේ බරපතල ඕගොල්ලන්ට හානි වෙනවා කියන්නේ ජීවිතේටම හානියක් වෙනවා වගේ. ඒකින්ද ඒ ගැන බොහෝම සැලකිලිමත් වෙන්න. දන්න කෙනෙක් ඉන්නවා නම් එයාව අඬගහගෙන ඒ දේ කරන්න. එතකොට ඕගොල්ලන්ට හානියක් වෙන්නේ නැහැ. මොකද මම ඕගොල්ලන්ට මේ අවවාදයක් දෙන්නේ. මොකද මගේ මේ ප්‍රෝග්‍රෑම් එකේ ඉඳන් ඕගොල්ලන්ට හානියක් වුණොත් ඒක මට හොඳ නැහැ. ඇත්තටම ඒකින්ද ඕගොල්ලෝ මේ විල්ඩින් රන් එකක් ගහන අවස්ථාවකදී දන්න කෙනෙක්ව ඕගොල්ලන් ගෙනල්ලා හරි දන්න කෙනෙක් ළඟට ගිහිල්ලා හරි මේ දේ ඉගෙන ගන්නවා නම් ඕගොල්ලන්ට බොහොම පහසුයි. මොකද සමහර අය ඉන්නවා මම දැකලා තියෙනවා වෙල්ඩින් කරන්න මේ යනවා ඒත් මාස 6-7 ගිහිල්ලත් ඒගොල්ලන්ට වෙල්ඩින් කරන්න බෑ. සමහර අය ප්ලාන්ට් මේ ටෝච් එකට බයයි පත් වෙනකොට. ඉතින් එහෙම වෙන්න එපා. ඇත්තටම ඕගොල්ලෝ මේක අතට හුරු කරගන්න. නිතරම පොඩි යකඩ කෑලි අහිමි මේ පාස්සලා වැඩ පොලකදී නම් ඒක ලේසි. ක්ලාස් එකකදී නම් ලේසි. මේ එහෙම පාස්සලා පුරුදු කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ ගෙදරදී දැනුම ලබා ගත්තන් පස්සේ ඒකේ තියෙන සේෆ්ටිය ඕගොල්ලන්ට කියලා දෙනවා. ඒ සේෆ්ටිය ලබා ගත්තන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ විදියට වෙල්ඩින් කරන්න පුරුදු වෙන්න. විශේෂයෙන් H angle කණුවක් උස්සලා ඒක යට පහස්සනකොට මේ කණුව මේ වගේ බංගුර යකඩ දෙකක් තමයි එතන පැස්සෙන්නේ. ඒකින්ද මේ වෙල්ඩින් එක මම ඔයගොල්ලන්ට ඉදිරියේදී ඒ වගේ දෙයක් මම ඔයගොල්ලන්ට පෙන්눔 කරන්නම්. දැනට මේ විදිහට ඔයගොල්ලෝ කරලා පුරුදු වෙන්න. මම මෙහි පාවිච්චි කරේ මේ වගේ කුඩා ප්ලාන්ට් එකක්. මේ වගේ කුඩා ප්ලාන්ට් එකක්. හැබැයි මොකද 250ක වගේ ලොකු ප්ලාන්ට් එකකින් තමයි සාමාන්‍යයෙන් ලොකු වෙල්ඩින් එකක් ගහන්න පුළුවන් හරියටම. ලොකු යකඩ දෙකක්. ඉතින් මේ අපිට අර පුහුණුවක් තියෙන හින්දා අපි මේ වගේ ප්ලාන්ට් එකක් පාවිච්චි කරලා ඔය වගේ දෙයක් කළාට ටිකක් අමාරුයි. මේ ඕගොල්ලෝ වෙල්ඩින් කරන අවස්ථාවකදී ඔයිල් ප්ලාන්ට් එකක් හරි ඩීසල් ප්ලාන්ට් එකක් හරි පාවිච්චි කරනවා නම් හොඳයි. ඉතින් අද මම ඔයගොල්ලන්ට සූදානම් වෙනවා මේ යම් විශේෂයක් ඉගෙන ගන්න. තව ඉදිරියේදී මම ඉලෙක්ට්‍රිකල් සම්බන්ධව ඔයගොල්ලන්ට තව සුළු දේවල් කියලා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ඒ කොහොමද මේන් එකකට වයර් සෙට් කරන්නේ, ට්‍රිප් එකකට වයර් සෙට් කරන්නේ, ෆියුස් එකකට වයර් සෙට් කරන්නේ. හැමෝම කියලා දෙන්නේ මේක මේ බොහොම බැරෑරුම් විදියට. එහෙම නෙමෙයි. බොහොම පහසු විදියට මේක ඉගෙන ගන්න පුළුවන් දෙයක්. අපේ ලංකාවට යන මේ කාර්මික ගමනේදී ඕගොල්ලන්ට මේක ලොකු අත්දැකීමක් වෙයි. මොකද මේ අපිට බැරෑරුම් විදියට දෙයක් ඉගෙන ගන්න ඕනේ නැහැ. මේවා මේ ඔය පිට රටවල් වල බොහොම සෑහළු විදියට උගන්වනවා. ඒකින්ද ඕගොල්ලන්ට බොහොම ස්තුතියි මේ ගැන යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් මට
යොමු කළා ඕගොල්ලන්ට පුළුවන් මේ ඒකට උත්තර ලබා ගන්න. මගේ නම්බර එක තමයි 070යි 250යි 82යි 65. මේ අංකයට කතා කරලා ඕගොල්ලන්ට පුළුවන් යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ওই ළමයින්ට මේ මගෙන් දැනගන්න. ඒ වගේම තමයි ඉදිරියේදී අපි බලමු මේ සෑලු ක්‍රම වලට තව ඊළඟ පාඩමේදී අපි කොහොමද රාමුවක් හරි හතරස් රාමුවක් මුල් කොටස් හැරලා සකස් කරගන්නේ කියලා. මොකද බොහොම සෑලු දෙයක් අපිට මේ අර මුළු හතර මැන කොන් හතර මැන එහෙම කරන්න ඕනේ නැහැ. යම් කිසි දෙයකින් මම ඔයගලන්ට කියලා දෙන්නම්. බොහොම සුළුවෙන් මේ දේවල් කරන්න පුළුවන්. ඔයගලන්ට බොහොම ස්තුතියි මේ පාඩමට ඔයගොල්ලෝ යමු වුණාට අපි ඉදිරියේදී අපේ channel එක මේ වීඩියෝ එක subscribe කරන්න. subscribe කරලා ඔයගොල්ලන්ට තව මම දානවා වීඩියෝ දිගටම. මොකද මට ඕන මේ ලංකාවේ ඉන්න මේ පුංචි ළමයින්ට අපි ඉගෙන ගන්න දරුවන්ට මේ අත්ලක් වෙන්න. ඒක නිසා මේ බොහොම ස්තුතියි මගේ පාඩමට සම්බන්ධ වුණාට. ඉදිරියේදී අපි තව බලමු අපිත් එක්ක එකතු වෙලා ඉන්න. බොහොම ස්තුතියි. තව එක දෙයක් කියන්න තියෙන ඕගොල්ලන් අපේ පාඩම ස්කිප් කරන්න නැතුව බලන්න. එතකොට තමයි ඕගොල්ලන්ට මේකේ යම්කිසි විදියකින් හරි දැනුමක් ලබා ගන්න පුළුවන්. බොහොම ස්තුතියි.